If I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. Think you're something out of my nightmares. Standing around. හයි ගයිස් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ෆියුචර් එක YouTube channel එකත් එක්ක. අද අපිට කතා කරන්න තියෙන DBMS question series එකේ question set 24. එහෙනම් අපි බලමු question set 24 එකේ අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා. question set 24 මේ question set 24 එකත් අපිට question set 16 එකේම scenario එක යටතේ තමයි අපිට කරන්න තියෙන්නේ. එතකොට ඒ database එකටම තමයි මේ question set 24 එකත් අදාළ වෙන්නේ. එතකොට අපේ මේ question set 24 එකේ අපිට පළවෙනි question එක විදිහට අහලා තියෙනවා find out the details of the student who got the lowest mark in the subject of science in the second term examination and the class in which he is studying. මේකෙන් අපෙන් අහලා තියෙන්නේ second term එකේ science subject එකට අඩුවෙන්ම ලකුණු ගත්ත student ගේ details සහ ඔහු ඉගෙන ගත්ත class එකේ විස්තර. ඊට පස්සේ අපි මෙතෙන්ට යූස් කරන්න ඕන select core එක. ඒකට මං select කියලා keyword එක දාලා මම මෙතනදී add කරගන්නවා අපිට හොයන්න තියෙන details ටික. එතකොට අපිට student ගේ details ටික හොයන්න කියලා තියෙනවා. එතකොට අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ මෙතනදී index number එක. ඊට පස්සේ අපිට තියෙනවා first name එක. ඊට පස්සේ last name එක. ඊට පස්සේ අපිට තියෙනවා gender එක. ඊට පස්සේ අපිට තියෙනවා contact number එක. අන්තිමටම අපි හොයන්න ඕන class name එක. හරි. දැන් අපි මෙතෙන්ට add කරගන්න ඕන from කියන keyword එක. ඒක type කරගෙන අපි මෙතෙන්ට අපේ database name එක type කරගන්න ඕන. ඊට පස්සේ අපේ table name එක මෙතෙන්ට දෙන්න ඕන. අපි දෙන්න ඕන table name එක තමයි student table එක. අපිට හොයන්න තියෙන්නේ student ගේ details නිසා. ඊට පස්සේ අපි මෙතෙන්ට inner join කියන keyword එක දාගෙන අපි මෙතනදී add කරගන්න ඕන අපේ class table එක. ඊට පස්සේ on කියන keyword එක දාලා අපි බලන්න ඕන student ගේ class ID එක equal ද බලන්න ඕන class table එකේ class ID එකට. අපි මෙතෙන්ට ආපහු inner join කියන keyword එක දාගෙන අපි මෙතෙන්ට add කරගන්න ඕන අපේ student exam mark record table එක. ඊට පස්සේ අපි on කියන keyword එක දාලා අපි check කරගන්න ඕන student ගේ index number එක equal ද බලන්න ඕන student exam mark record table එකේ student index number එකට. ඊට පස්සේ අපි where කියලා condition එකක් add කරගන්න ඕන. මෙතෙන්ට අපි දෙන්න ඕන student index number එක equal වෙන්න ඕන අපේ අඩුම ලකුණ ගත්ත student ගේ index number එකට. ඒක නිසා අපි මෙතනදී use කරන්න ඕන subquery එක. මේකට subquery එකක් type කරන්න කලින් අපි in කියන keyword එක දාලා bracket ඇතුලේ subquery එකක් අපි මෙතනදී type කරගන්න ඕන. ඒකට මම select කියන keyword එක දීලා මෙතෙන්ට අපි දෙන්න ඕන student index number එක. ඊට පස්සේ from කියන keyword එක දීලා අපි මෙතෙන්ට add කරගන්න ඕන student exam mark record table එක.
ඊට පස්සේ වයා කියන කීවර්ඩ් එක දීලා අපි මෙතනදී බලන්න ඕන මාක් එක equal ද බලන්න ඕන අපේ අඩුම ලකුණ ගත්ත මාක් එකට. ඒකටත් මම use කරන්නේ sub query එක. ඒකට bracket දාලා select කියන කීවර්ඩ් එක දීලා අපි මෙතනදී බලන්න ඕන අපේ min මාක් එක. ඒකට මම min කියන කීවර්ඩ් එක දීලා මේක ඇතුලේ බලනවා මාක් එක. අඩුම මාක් එක. ඊට පස්සේ from කියන කීවර්ඩ් එක දීලා අපි මෙතෙන්ට අපේ table name එක add කරගන්න ඕන. අපේ table එක තමයි student exam mark record table එක. ඊට පස්සේ අපි මෙතෙන්ට inner join කරගන්න ඕන අපේ subject table එක. ඊට පස්සේ on කියන keyword එක දීලා අපි බලන්න ඕන student exam mark record table එකේ subject id එක. equal ද බලන්න ඕන subject table එකේ subject id එකට. ඊට පස්සේ අපි මේකට තව inner join කියන keyword එක දාලා අපි තව එකක් add කරගන්න ඕන. ඒ තමයි exam term එක. exam term table එක add කරගෙන on කියන keyword එක දාලා අපි නැවතත් check කරන්න ඕන student exam mark record table එකේ term id එක. equal ද බලනවා අපි exam term table එකේ term id එකට. ඊට පස්සේ අපි අන්තිමටම where කියන keyword එක දීලා අපි මෙතනදී condition එකක් add කරගන්නවා. අපෙන් අහලා තියෙනවා science subject එක ඒ වගේම second term එකේ. ඊට පස්සේ අපි දෙන්න ඕන subject එක, ඒ කියන්නේ subject name එක. subject table එකේ subject name එක equal ද බලනවා අපි science subject එකට. ඊට පස්සේ n කියන keyword එක දාලා අපි ආපහු බලනවා exam term එක. ඒකේ name එක අපි බලනවා equal ද කියලා second term එකට. ඊපස්සේ අන්තිමටම අපි semicolon දාගන්න ඕන. හරි guys, දැන් මේ query එක මම type කරගෙන ඉවරයි. දැන් මම මේක ඔයාලට execute කරලා පෙන්නන්නම් අපිට එන result එක මොකක්ද කියලා. හරි. ඔයාලට පේනවා ඇති අපිට result එකක් ඇවිල්ලා තියෙනවා සචිත්‍ර වික්‍රමසිංහ කියලා. ඔහුගේ class එක තමයි 11A. එතකොට second term එකේදී science subject එකට අඩුම ලකුණු ගත්ත student ගේ details එක තමයි මේ. ඊට පස්සේ අපිට second question එකෙන් අහලා තියෙනවා arrange the mark obtained by all the student for science subject held on මේ අපිට දිනේ දීලා තියෙනවා in ascending order. මේ දිනේදී science subject එකට ගත්ත සියලුම සිසුන්ගේ marks ascending order කරන්නලු. කරලා නෙමෙයි කරන්න. මේ දිනේදී science subject එකට මේ දිනේදී science subject එකට ගත්ත සියලුම සිසුන්ගේ marks ascending order කරන්නලු. එතකොට අපිට මෙතෙන්ට use කරන්න ඕන select query එකක්. ඒකට මං select කියලා අපි මෙතනදී දෙන්න ඕන mark එක. අපිට හොයන්න ඕන මෙතනදී mark එක නිසා. එතකොට මෙතනදී from කියන keyword එක දීලා මම මෙතනදී add කරගන්නවා අපේ database name එක. ඊට පස්සේ අපේ table name එක වෙන්න ඕන
student exam mark record table එක. ඊට පස්සේ මම මෙතනට inner join කරගන්නවා අපේ subject table එක. ඊට පස්සේ මම on කියන keyword එක දාගෙන මම check කරගන්නවා student exam mark record table එකේ id එක, ඒ කියන්නේ subject id එක equal ද බලනවා subject table එකේ id එකට. subject table එකේ subject id එකට equal බැලුවට පස්සේ අපි ආපහු inner join කියන keyword එක දාගන්න ඕන. ඊට පස්සේ මෙතෙන්ට අපි තව table එකක් add කරගන්න ඕන. ඒ තමයි අපේ exam term table එක. ඊට පස්සේ on කියන keyword එක දාලා අපි check කරගන්න ඕන student exam mark record table එකේ exam term id එක equal ද බලන්න ඕන exam term table එකේ term id එකට. ඊට පස්සේ අපි where කියලා condition එකක් දාගන්න ඕන. condition එක තමයි subject එක science වෙන්න ඕන. මේ අපිට දීලා තියෙන දිනේදී වෙන්න ඕන. එතකොට අපි subject name එක මෙතනදී type කරගන්න ඕන. subject name එක equal වෙන්න ඕන අපේ science කියන subject එකට. ඊට පස්සේ මම n කියන keyword එක දාලා තව condition එකක් add කරගන්නවා exam date එක. ඒක equal වෙන්න ඕන අපිට මේ දීලා තියෙන date එකට. ඊට පස්සේ මම order by කියන keyword එක දාගන්නවා. ඒකට හේතුව තමයි අපිට මේ ලැබෙන mark එක අපිට ascending order කරන්න කියලා තියෙනවා. ඒ කියන්නේ අඩු එකේ ඉඳලා වැඩි එක දක්වා පිළිවෙලට අපිට පෙළ ගස්සන්න කියලා තියෙනවා. ඒකට මම order by කියන keyword එක තමයි use කරන්නේ. මෙතනදී order by කියන keyword එක දීලා මම මෙතනදී දෙන්න ඕන column එක අපිට order by කරන්න තියෙන්නේ mark කියන column එක නිසා. අපිට mark එක තමයි මෙතනදී පෙළ ගස්සන්න තියෙන්නේ. ඊට පස්සේ mark කියලා දීලා මම මෙතනදී දෙනවා ascending order. ඒ කියන්නේ ASC කියන keyword එක. හරි guys. දැන් මම මේක ඔයාලට execute කරලා පෙන්නන්නම් අපිට එන result එක මොකක්ද කියලා. හරි, ඔයාලට පේනවා ඇති අපිට mark එක ascending order විදියට පෙළ ගැස්විලා තියෙනවා. ඊට පස්සේ අපිට question number 3 එකෙන් අපින් අහලා තියෙනවා find information of all students who obtain marks between 40 and 80 in the mathematics subject of the examination held on මේ අපිට දිනේ දීලා තියෙනවා date එක. ඊට පස්සේ අපි මේකෙන් අහලා තියෙන්නේ මේ date එකේදී mathematics කියන subject එකට marks 40 and 80 අතර ලකුණු ගත්ත student ලගේ සියලුම details අපිට පෙන්වන්නලු. ඒකට මම select query එකක්මයි use කරන්නේ. ඒකට මම select කියලා all from කියන keyword එක දෙනවා. අපිට සියලුම details හොයන්න තියෙන නිසා. ඊට පස්සේ මම මෙතනදී අපේ database එක add කරගන්නවා. ඊට පස්සේ අපේ table එක මම add කරගන්නවා. අපේ table එක තමයි student table එක. ඊට පස්සේ මම මෙතනට inner join කරගන්නවා class table එක. ඊට පස්සේ මම on කියන keyword එක දාලා මම මෙතනදී check කරගන්නවා student ගේ class id එක equal ද බලනවා class table එකේ class id එකට. ඊට පස්සේ මම ආපහු inner join කියන keyword එක දාලා මම මෙතනට add කරගන්නවා අපේ student exam mark record table එක. ඊට පස්සේ මම on කියන keyword එක දාගන්න ඕන. ඊට පස්සේ මම බලනවා student ගේ index number එක equal ද බලනවා
ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන ඉන්ඩෙක්ස් නම්බර් එකට. ඊට පස්සේ මම ආපහු ඉන්නර් ජොයින් කියන කීවර්ඩ් එක දාගෙන මම මෙතෙන්ට ඇඩ් කරගන්නවා අපේ සබ්ජෙක්ට් ටේබල් එක. ඊට පස්සේ මම on කියන කීවර්ඩ් එක දාලා මම චෙක් කරගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක equal ද බලනවා සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එකට. ඊට පස්සේ මම ආපහු ඉන්නර් ජොයින් කියන කීවර්ඩ් එක දාගෙන මම තව ටේබල් එකක් ඇඩ් කරගන්නවා. ඒ තමයි අපේ එක්සෑම් ටර්ම් එක. එක්සෑම් ටර්ම් ටේබල් එකත් ඇඩ් කරගෙන on කියන කීවර්ඩ් එක දාලා මම චෙක් කරගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ ටර්ම් ID එක equal ද බලනවා එක්සෑම් ටර්ම් ටේබල් එකේ ටර්ම් ID එකට. ඊට පස්සේ මම where කියලා කන්ඩිෂන් එකක් දාගන්නවා මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එක වෙන්න ඕන මේ දිනේ වෙන්න ඕන මේ 40 and 80 අතර මාක් එකක් වෙන්න ඕන. එතකොට අපිට දාගන්න ඕන මෙතනදී ටර්ම් ඩේට් එක. ටර්ම් ඩේට් එක වෙන්න ඕන අපිට මේ දීලා තියෙන ඩේට් එක. ඊට පස්සේ මම n කියන කීවර්ඩ් එක දාලා මම සබ්ජෙක්ට් නේම් එක මෙතනට ඇඩ් කරගන්නවා. අපේ සබ්ජෙක්ට් නේම් එක equal වෙන්න ඕන අපේ මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එකට. ඊට පස්සේ මම ආපහු n කියලා කීවර්ඩ් එක දාලා තව කන්ඩිෂන් එකක් ඇඩ් කරගන්නවා අපේ මාක් එක between වෙන්න ඕන. ඒකට මම between කියන කීවර්ඩ් එක යූස් කරන්නේ between වෙන්න ඕන 40 and කියන කීවර්ඩ් එක දාලා 80. හරි ඊට පස්සේ අපි semicolon දාගන්න ඕන. හරි guys දැන් මම මේක ඔයාලට execute කරලා පෙන්නන්නම් අපිට එන result එක මොකක්ද කියලා. හරි අපිට result එක ඇවිල්ලා තියෙනවා student ගේ all details. එතකොට අපිට mark එක ඇවිල්ලා තියෙනවා 80 and 40 අතර marks. 40 ඉඳලා 80 දක්වා marks අපිට මෙතනදී ඇවිල්ලා තියෙනවා. subject එක mathematics, subject එක මේ date එක. ඊට පස්සේ අපිට question number 4 එකෙන් අපෙන් අහලා තියෙනවා array the above result in descending order. අපි මේ ගත්ත මාක් එක වැඩි එකේ ඉඳලා අඩු එක දක්වා පෙළ ගස්වන්නලු. ඒකට මම order by කියන keyword එක use කරන්නේ. ඒක use කරලා මම column එක add කරගන්නවා මාක් එක descending order වෙන්න ඕන. ඒකට මම DESC කියන keyword එක තමයි use කරන්නේ. හරි. දැන් මම මේක ඔයාලට execute කරලා පෙන්නන්නම් අපේ මාක් එක වැඩි එකේ ඉඳලා අඩු එක දක්වා පෙළ ගැස්සුණද කියලා. දැන් අපේ මාක් එක තියෙන මේ විදියට. දැන් අපි මේක execute කරලා බලමු අපේ result එක කොහොමද එන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති වැඩි එකේ ඉඳලා අඩු එක දක්වා දැන් පෙළ ගැස්සිලා තියෙනවා. එහෙනම් guys අපිට question number 24 එකේදී කතා කරන්න තියෙන්නේ මෙච්චරයි. එහෙනම් අපි තවත් දවසකින් හාමු question number 25 එකෙන්. එහෙනම් හැමෝටම good luck.